ඉංග්‍රීසි ඉගෙන ගන්න ආධුනිකයෙක්ට නවකයෙක්ට වැඩේ ඉක්මනට ගොඩ දා ගන්න පුළුවන් තියෙන හොඳ ක්‍රමවේදයක් තමයි පොඩි පොඩි ඉංග්‍රීසි වාක්‍ය කොහොමද නිර්මාණය කරන්න කියලා ඉගෙන ගන්න එක. ඉතින් මේ පාඩමේදී ඔයාලට හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් කියලා දෙනවා. මුල ඉඳලා අග වෙනකන් පාඩමේ රැඳිලා ඉන්න. අපි බලමු ගිහලා පළවෙනි වාක්‍ය මොකක්ද කියලා. මට හරිම කනගාටුයි. දැන් කනගාටුයි නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් sorry කියලා. හරිම කනගාටුයි. අපිට very sorry කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් so sorry කියලා කියන්න පුළුවන්. එතකොට මට හරිම කනගාටුයි අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් I am so sorry. I am so sorry. එතකොට මේ sorry කියන වචනේ අවස්ථා දෙකකදී යෙදෙන්න පුළුවන්. එකක් තමයි කිසියම් දෙයකට තමන්ගේ පසුතැවිල්ලක් තියෙනවා. තමන්ගේ කනගාටුවක්, තමන්ගේ දුකක් තියෙනවා. අන්න එතකොට අපිට sorry කියලා භාවිතා කරන්න පුළුවන්. අනිත් එක තමයි මොකක් හරි කරපු වැරැද්දකට සමාව අයදින කොටත් අපිට මේ sorry කියන වචනය භාවිතා කරන්න පුළුවන්. එතකොට හොඳට මතක තියාගන්න sorry කියන වචනය පසුතැවීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කරපු වැරැද්දකට සමාව අයදීමක් වෙන්නත් පුළුවන්. හරි. අපි යමු ඊළඟ එකට. ඔයාගේ දවල් වරුව විනෝදයෙන් ගත කරන්න. දැන් විනෝදයෙන් ගත කරන්න අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් enjoy. ඔයාගේ දවල් වරුව අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් your afternoon. your afternoon. එතකොට enjoy your afternoon. ඔයාගේ දවල් වරුව විනෝදයෙන් ගත කරන්න. enjoy your afternoon. ඒක විශ්වාස කරන්න බෑ. දැන් විශ්වාස කරනවට අපිට හොඳ වචනයක් තියෙනවා believe. believe කියන්නේ ක්‍රියාපදය. අපිට මේ ක්‍රියාපදයෙන් නාම විශේෂණයක් හදාගන්න පුළුවන්. believable කියලා හදාගන්න පුළුවන්. එතකොට ඒක විශ්වාස කරන්න බෑ කියලා කියන්න අපි un මුලට එක්කහු කරනවා. එතකොට අපිට unbelievable කියලා අලුත් වචනයක් හදාගන්න පුළුවන්. ඒක නාම විශේෂණයක්. එතකොට ඒක විශ්වාස කරන්න බෑ අපිට කියන්න පුළුවන් that is unbelievable. that is unbelievable. එතකොට අපිට කියන්න පුළුවන් that's unbelievable. ඒක විශ්වාස කරන්න බෑ. that's unbelievable. හුඟක් කාලෙකින් දැක්කේ නැහැ. මේක ඇවිල්ලා හොඳ යෙදුමක්. කෙනෙක්ව අපිට හුඟ දවසකින් දැක්කේ නැත්නම් අපිට ඉංග්‍රීසියේ ලස්සන යෙදුමක් තියෙනවා අපිට කියන්න පුළුවන් long time no see. long time no see. ගොඩ දවසකින් දැක්කේ නැහැ. long time no see. ඇය ආපහු hina වුණා. දැන් hina වෙනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් smile කියලා. hina වුණා. අතීත කාලේ හංගවන්න අපි ed එකක් කරගන්නවා. d එකක් දාගන්නවා. මේකේ e එක කොහොමත් මේ ක්‍රියාපද ඉවර වෙන්නේ e එකකින් නිසා. smiled hina වුණා. ආපහු නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් back. එතකොට she smiled back. she smiled back. ඇය ආපහු hina වුණා. ඒ දොර වහන්න. වහන්න නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් shut. ඒ දොර නම් that door. එතකොට ඒ දොර වහන්න අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් shut that door. shut that door. ඒ දොර වහන්න. මට ඔළුවේ කැක්කුමක් තියෙනවා. දැන් ඔළුවේ කැක්කුමට අපිට මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්? අපිට කියන්න පුළුවන් headache කියලා. headache. headache කියන්නේ ඔළුවේ කැක්කුම. ඒකට ඔළුවේ කැක්කුමක් තියෙනවා නම් අපිට කියන්න පුළුවන් I have a headache. I have a headache. මට ඔළුවේ කැක්කුමක් තියෙනවා. I have a headache. පරිස්සමෙන් අහුම්කම් දෙන්න. පරිස්සමෙන්. දැන් පරිස්සම් නම් අපිට කියන්න පුළුවන් careful කියලා. දැන් මේක පරිස්සමෙන්නේ ක්‍රියා විශේෂණය adverb එක. අපි ly එක්කව කරගන්නවා අගට. carefully. අහුම්කම් දෙන්න අපිට හොඳ වචනයක් තියෙනවා listen.
එතකොට පරිස්සමින් ඇහුම්කන් දෙන්න අපිට කියන්න පුළුවන් listen carefully. listen carefully. පරිස්සමින් ඇහුම්කන් දෙන්න. ඔයාට ඒක තියාගන්න පුළුවන්. දැන් තියාගන්න කියන එකට මේ අවස්ථාවේදී අපිට ගන්න පුළුවන් ක්‍රියාපදයක් තමයි have කියන එක. කියන්නේ ඔයාට තියාගන්න අවසර තියෙනවා. පුළුවන්. අපිට can කියලා ගන්න පුළුවන්. එතකොට ඔයාට ඒක තියාගන්න පුළුවන්. You can have it. You can have it. ඔයාට ඒක තියාගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. You can have it. දැන් මේකදී ඔයාලට පේනවා ඇති නිල් පාටින් මම දාලා තියෙනවා කතෘව subject එක. රතු පාටින් දාලා තියෙනවා ක්‍රියාව. කොළ පාටින් දාලා තියෙනවා ක්‍රියාවට යටත් වෙන දෙය. කර්මය. කතෘ ක්‍රියාව කර්මය. එතකොට ක්‍රියාවට එනකොට රතු පාටින් මම දෙකක් සඳහන් කරලා තියෙනවා. have කියන එක තමයි ප්‍රධාන ක්‍රියාපදය. ප්‍රධාන ක්‍රියාපදය. can කියන එක මේ අවස්ථාවේදී උපකාරක ක්‍රියාපදයක් විදිහට තමයි භාවිතා වෙන්නේ. උපකාරක ක්‍රියාපදය. එතකොට ප්‍රශ්නයක් එහෙම අහනකොට අපි මේ උපකාරක ක්‍රියාපදය තමයි මුලට අරගන්න ඕනේ. හරි. එතකොට ඔයාට ඒක තියාගන්න පුළුවන්. You can have it. සුබ දවසක්. සුබ දවසක් නම් අපිට a great day කියලා කියන්න පුළුවන්. දැන් අර සුබ දවසක් වේවා කියලානේ අපි කියන්නේ. එතකොට ඒ අදහස ගන්න අපි have කියලා මුලට දාගන්නවා. Have a great day. Have a great day. සුබ දවසක්. Have a great day. මට හොඳටම මහන්සි. දැන් මහන්සි නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් tired කියලා. එතකොට මේ tired කියන එක ඇවිල්ලා ඉවර වෙලා නාම විශේෂණයක්. නාම විශේෂණයක්. එතකොට මෙතන ed වලින් ඉවර වෙලා තියෙන නිසා කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේක ක්‍රියාපදයක්ද කියලා. ඇත්තට මේ ක්‍රියාපදයක් නෙමෙයි මේක නාම විශේෂණයක්. එතකොට අපි නාම විශේෂණයක් එනකොට am හරි is හරි are හරි ওই තුනෙන් එකක් අරගන්නවා කතෘගේ හැටියට. දැන් මෙතන කතෘ ඇවිල්ලා Iනේ I am tired. මට මහන්සි. දැන් මට හොඳටම මහන්සි නම් අපි හොඳටම කියන අර්ථය හංගවන්න really කියලා අරගන්නවා. එතකොට I am really tired. I am really tired. මට හොඳටම මහන්සි. I am really tired. ඉක්මනට එන්න. ඉක්මනට නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් quickly කියලා. quickly. එතකොට මේක ඇවිල්ලා විධානයක්නේ. ක්‍රියාපදෙන් තමයි ඉංග්‍රීසි වාක්‍ය පටන් ගන්න ඕනේ. එතකොට ඉක්මනට එන්න කියන එක අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් come quickly. come quickly. ඉක්මනට එන්න. come quickly. කවුරුත් සර්ව සම්පූර්ණ නැහැ. දැන් සර්ව සම්පූර්ණ කියන අදහස අපිට ඉංග්‍රීසි වලින් කියන්න අපිට perfect කියලා කියන්න පුළුවන්. perfect. මේක ඇවිල්ලා perfect කියන වචනයත් ඇවිල්ලා නාම විශේෂණයක්. කවුරුත් නැහැ කියන එක හංගවන්න අපිට nobody කියලා අරගන්න පුළුවන්. nobody. එහෙම නැත්නම් no one කියලා අරගන්නත් පුළුවන්. සර්ව සම්පූර්ණ නැහැ. එතකොට කවුරුත් නැහැ කියන එකේ nobody කියලා ගත්ත ගමන් ඒ වාක්‍යම නැත යන අර්ථයට හැරෙනවා. I not එකක් අමුතුවෙන් එක්කව කරගන්න ඕනේ නැහැ. එතකොට nobody කියන එකට ගැලපෙන ක්‍රියාපදය තමයි is. ඒකට අපිට කියන්න පුළුවන් nobody is perfect. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් no one is perfect. දෙකෙන් කැමති එකක් කියන්න පුළුවන් දෙකම හරි. no one is perfect. nobody is perfect. එතකොට perfect කියන එක ඇවිල්ලා නාම විශේෂණයක්. මේක ගොඩක් පොදුවේ භාවිතා කරන්න පුළුවන් වාක්‍යයක්. මොකද මේ ලෝකේ කවුරුත් එහෙම සර්ව සම්පූර්ණ නැහැ. වැරදි වෙන්න පුළුවන්. no one is perfect. සමා වෙන්න මම පරක්කුයි. දැන් සමා වෙන්න කියන එකට මේ අවස්ථාවේදී අපිට sorry කියලා අරගන්න පුළුවන්. දැන් මම පරක්කුයි. පරක්කුයි නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් late. එතකොට sorry I am late. sorry I am late. සමා වෙන්න මම පරක්කුයි. දැන් මේක spoken English නිසා I am sorry කියලා දාන්න අවශ්‍ය නැහැ. I am කියලා දාන්න අවශ්‍ය නැහැ. sorry කියලා විතරක් අපිට ඒ අදහස අරගන්න පුළුවන්. spoken English නිසා නැත්නම් I am කියලා මුලට එන්න ඕනේ. I am sorry I am late. එහෙම නැත්නම් sorry I am late. සමා වෙන්න මම පරක්කුයි. මම ළඟ සල්ලි නැහැ.
දැන් මම ළඟ සල්ලි නැහැ කියලා කොහොමද කියන්නේ? I don't have any money කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I haven't got any money කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I have no money. කැමති එකක්. I have no money. I haven't got any money. එහෙම නැත්නම් I don't have any money. ඔය තුනෙන් කැමති එකක් කියන්න පුළුවන්. හරි. I have no money කියන එක තමයි හැබැයි වඩා ලස්සන. මම පිට්සා වලට ගොඩක් කැමති. ගොඩක් කැමති නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් love කියලා. අධික විදියට කිසියම් දෙයකට කැමති නම්. එතකොට මම පිට්සා වලට ගොඩක් කැමති අපිට කියන්න පුළුවන් I love pizza. I love pizza. එතකොට ඔයාලට පේනවා මේ වචනය පිට්සා කියන වචනේ උච්චාරණය කරනකොට T අකුරක් શબ્දය ඇහෙනවා. නමුත් ලියනකොට අපි T අකුරක් ලියන්නේ නැහැ. උච්චාරණය කරනකොට T අකුරක් උච්චාරණය වෙනවා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. හරි. අපි යමු ඊළඟ එකට. ඔයාට දැන් මට කතා කරන්න බෑ. කියන වට අවසර නැහැ කියන එක තමයි මම ඔතනින් අදහස් කරන්නේ. බෑ. කොහොමද අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්? can't කියලා කියන්න පුළුවන්. cannot කියන එක කෙටි කරලා can't කියලා අරගන්න පුළුවන්. කතා කරනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් talk කියලා. එතකොට ඔයාට දැන් මට කතා කරන්න බෑ. අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් you can't talk to me now. You can't talk to me now. ඔයාට දැන් මට කතා කරන්න බෑ. You can't talk to me now. මගේ ගෙදර සෑහෙන ලොකුයි. දැන් මගේ ගෙදර ලොකුයි නම් අපිට කියන්න පුළුවන් my home is big. අර සෑහෙන කියන අර්ථය ගන්න අපිට quite කියලා කියන්න පුළුවන්. එතකොට my home is quite big. මගේ ගෙදර සෑහෙන ලොකුයි. එතකොට මේ quite කියන වචනේ සමහර ලාවට completely සම්පූර්ණයෙන්ම කියන අදහසක් එනවා. තැනේ හැටියට වෙනස් වෙන්න පුළුවන් වචනයක්. බොළඳ වෙන්න එපා. දැන් කෙනෙක් බොළඳයි නම් අපිට කියන්න පුළුවන් silly කියලා. ඔයාලා දන්නවා. එතකොට බොළඳ වෙන්න එපා නම් අපි ඉංග්‍රීසි වලින් කියනවා don't be silly. Don't be silly. මොකද silly කියන එක ඇවිල්ලා නාම විශේෂණයක්. එතකොට අපිට ඒක නැත යන අර්ථයේ විධානයක් දෙන්න අපි be කියන ක්‍රියාව අරගන්න ඕනේ. Don't be silly. බොළඳ වෙන්න එපා. දැන් වහිනවා. වහිනවා නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් rain. දැන් වහිනවා නම් අපි කොහොමද කියන්නේ? දැන් මේ වාක්‍ය හදනකොට අපි it කියලා තේරුමකට නැති කතරු කෙනෙක්ව දාගන්න වෙනවා. මොකද කතරු කෙනෙක් ඉන්න ඕනේ ඉංග්‍රීසි වාක්‍යයක් හදනකොට. it rains කියලා කියන්න බෑ. මොකද it rains කියන්නේ සාමාන්‍යයෙන් වහිනවා. හැබැයි මේ මොහොතේ දැන් වහිනවා නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් it is raining. It is raining. මේ මොහොතේ වහිනවා. It is raining. හරි. එතකොට අද ඔයාලා ඉංග්‍රීසි වාක්‍ය 20ක් ඉගෙන ගත්තා. පොඩි වාක්‍ය. ලේසි මතක තියාගන්න උච්චාරණය වෙන විදිහ යටින් පැහැදිලිව දාලා තියෙනවා සිංහලෙන්. ඉතින් හරි විනෝදයෙන් මේක ඉගෙන ගන්න පුළුවන්. මොකද පොඩි දේවල් ගොඩක් මතක තියාගත්තොත් එහෙම අවසානයේ තමන් සෑහෙන ඉංග්‍රීසි දැනුමක් තමන්ට අත් වෙනවා. ඉතින් දිගටම මේ channel එක බලන්න. ඔයාලට හොඳ ඉංග්‍රීසි වාක්‍ය අධ්‍යයනය කරගන්න පුළුවන් වෙයි. බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට.